ආදරෙන් හුස්ම ගන්න හදවත එක්ක නවාතැන්. එහෙම හතක් පාළු වෙන රැහැ ගන්නවා නේද මිනිසා? ඒ ඇතුම ඔසවාගෙන පහර දෙනකොට වේදනාවෙන් වැටෙන කඳුළුම විතරක් නෙවෙයි. විවාහ පොරොන්දුව පෙර මම ඔබව රකිමි. ඒත් මේ වචන ලේ කඳුවත නියැලුම මිය යනවා. ගැහැණිය කියන්නේ පහර පැන ඉපදුණු කෙනෙක් නෙවෙයි. ඇයත් හීන දකිනවා. ඇයත් ආදරේ බලාපොරොත්තු වෙනවා. ඒ නිසා ආදරේ කරන්න, ගෞරව කරන්න, අසන්න, තේරුම් ගන්න. එතකොට බැඳීම ගොඩාක් ලස්සන වෙනවා. පහරකින් දිනන්න පුළුවන් සටනක් නෙවෙයි තියෙන්නේ. නමුත් ආදරෙන් රැකගන්න පුළුවන් ජීවිතය ඔබගේ අතේ තියෙන්නේ.